හරි. පුතේ අපි නෝට් එක ලියමු. අපි මාතෘකාව ලියමු. ගිණුම් කරන වැරදි සිදුවිය හැකි අවස්ථා. ගිණුම් කරන වැරදි සිදුවිය හැකි අවස්ථා මොනවාද? හරි. පුතේ අවස්ථා හතරක් තියෙනවා. ටියුට් එක තියෙන අයට අවස්ථා හතර තියන පුතේ A B C D කියලා වෙනම වෙන් කරලා තියෙනවා. මේ පැත්තේ සහ මේ පැත්තේ. ටියුට් එක නැති අය A කියලා දාන්නේ. පුතේ මම එකින් එක නැවත පැහැදිලි කරනවා. නෝට් එක දෙනකොට මේ කතා කරපු ටිකම නැවත එකින් එකට පැහැදිලි කරනවා. හරි. පුතේ පළවෙනි එක ලියමු. මේක කියන එකට ලියමු. මූලික සටහන් පොත් පිළියෙල කිරීමේදී මූලික සටහන් පොත් පිළියෙල කිරීමේදී සිදුවන වැරදි. මූලික සටහන් පොත් පිළියෙල කිරීමේදී සිදුවන වැරදි. හරි. අපි ලියමු. පුතේ ඒකට ඡේදයක් විදිහට පොඩ්ඩක් ලියමු. මූලාශ්‍ර ලේඛන උපයෝගී කරගනිමින්. මූලාශ්‍ර ලේඛන උපයෝගී කරගනිමින්. මූලික සටහන් පොත්වල මූලාශ්‍ර ලේඛන උපයෝගී කරගනිමින් මූලික සටහන් පොත්වල ගනුදෙනු සටහන් කිරීමේදී වැරදි සිදුවිය හැකිය. වැරදි සිදුවිය හැකිය. හරි. පුතේ අපි මෙන්න මේ වැරදි ටික පොඩි ඉරි කැලි දදා ලියමු පහළට. කළු පෑනේ ලියන්න පුළුවන් නම් වඩා හොඳයි. පුතේ බෝඩ් එකේ තියෙන එක ලියන්න එපා මම කියන්නම්. මූලික සටහන් පොත්වල ගනුදෙනු සටහන් කිරීමේදී සිදුවෙන වැරදි. ඒතර අපි දන්නා පුතේ මූලික සටහන් පොත්වල අපි ගනුදෙනු සටහන් කරන්නේ මූලාශ්‍ර ලේඛන උපයෝගී කරගෙන. මම චුට්ටක් මතක් කරන්නම් මොනවද කියලා. අපි මූලික සටහන් පොත් 6ක් ගැන කතා කළා. මුදල් පොත. ඒතර මුදල් පොතේ මූලාශ්‍ර ලේඛන වුණා ලද්දුපත සහ ගෙවීම් වවුචරය.
ඊට පස්සේ අපි සුළු මුදල් පොත කතා කළා. ඊට පස්සේ සුළු මුදල් ගෙවීම වවුචරය තමයි එකේ මූලාශ්‍ර ලේඛනය වුණේ. ඊළඟට අපි බැංකු ගිණුම කතා කරා. බැංකු ගිණුමේ පුතේ මූලාශ්‍ර ලේඛන කිහිපයක් තිබුණා. එකක් තමයි චෙක්පත් තැන්පතු පත්‍රිකාව, මුදල් තැන්පතු පත්‍රිකාව, බැංකු ප්‍රකාශනය. අපිට මතකයි බැංකු සැසඳුම් කරද්දී අපි බැංකු ප්‍රකාශනය සහ බැංකු ගිණුම අතර තමයි සැසඳුම කළේ. ඒ බැංකු ප්‍රකාශනයත් අපි මූලාශ්‍ර ලේඛනයක් විදිහට භාවිතා කරනවා. ඊට පස්සේ අගරු චෙක්පත් නිවේදනය අපි ගන්න පුළුවන්. වගේ ලේඛන කිහිපයක් තිබුණා බැංකු ගිණුමට අදාළ මූලාශ්‍ර ලේඛන විදිහට. ඊළඟට අපි ගැනුම් චැනලය කතා කළා. ගැනුම් චැනලේ ගැනුම් ඉන්වොයිසිය, විකුණුම් චැනලය විකුණුම් ඉන්වොයිසිය, පොදු චැනලය ජර්නල් වවුචරය. ඔය විදිහට අපි මූලාශ්‍ර ලේඛන කතා කළා මූලික සටහන් පොත් එක්ක. පොඩ්ඩක් මතක අමතකයි වගේ නම් නැවත පොඩ්ඩක් නෝට් එක බලා ගන්න ඉතින්. ඊළඟට අපි දැන් මූලික සටහන් පොත්වල නැත්නම් මූලික සටහන් පොත් පිළියෙල කිරීමේදී සිදුවන වැරදි කතා කළේ. ඒත් අපි එකින් එකට ලියමු පුතේ. පොඩි ඉරි කෑල්ලක් දාලා පළවෙනි එක ලියමු. ගනුදෙනු මගහැරීම ගනුදෙනු මගහැරීම දෙක එකම ගනුදෙනුව දෙවරක් සටහන් වීම එකම ගනුදෙනුව දෙවරක් සටහන් වීම 3 වටිනාකම වැරදියට සටහන් කිරීම වටිනාකම වැරදියට සටහන් කිරීම 4 වැරදි මූලික සටහන් පොතක සටහන් කිරීම වැරදි මූලික සටහන් පොතක සටහන් කිරීම හරි පුතේ අපි උදාහරණයක් ලියමු යටි ලියන උදාහරණ ලියමු රුපියල් 10000ක ගැනුම් ඉන්වොයිසියක් ඉතින් මේ හතර ලියලා යටින් උදාහරණ රුපියල් 10000ක ගැනුම් ඉන්වොයිසියක් ගැනුම් චැනලයේ සටහන් වී නොමැත ගැනුම් චැනලයේ සටහන් වී නොමැත හරි පුතේ දෙවෙනි එකට අපි යමු ඒකට අපි B කියලා දාගමු අපි දැන් කතා කරන්න යන්නේ මෙන්න මේක මේකට ලියනවා B කියලා හරි ලියන්න ලෙජරේට පිටපත් කිරීමේදී සිදුවන වැරදි ලෙජරේට පිටපත් කිරීමේදී සිදුවන වැරදි හරි ඒකට පොඩි විස්තරයක් ලියමු පුතේ නිශ්චිත කාල සීමාවක් අවසානයේදී මූලික සටහන් පොත්වල සටහන් කළ ගනුදෙනු සාරාංශයක් ලෙස
ලෙජරයට පිටපත් කිරීම සාරාංශයක් ලෙස ලෙජරයට පිටපත් කිරීම සිදු කරන අතර ලෙජරයට පිටපත් කිරීම සිදු කරන අතර එහිදී පහත වැරදි සිදුවිය හැකිය. එහිදී පහත වැරදි සිදුවිය හැකිය. ඒකටත් ලියමු පුතේ අපි. කලින් එකේ වගේම පොඩි ඉරි කෑලි දාලා එකයට එක ලියාගෙන යමු. මගහැරීම දෙවන ඉරි කෑල්ල දෙවරක් සටහන් වීම තුන්වෙනි ඉර වටිනාකම වැරදියට සටහන් කිරීම හතර වැරදි ගිණුමක සටහන් කිරීම. හරි පුතේ අපි උදාහරණයක් ලියමු. උදාහරණයක් ලියන්න. විකුණුම් ජර්නලයේ එකතු වූ රුපියල් 3,45,000 විකුණුම් ජර්නලයේ එකතු වූ රුපියල් 3,45,000 කමාවක් රුපියල් 3,54,000ක් ලෙස විකුණුම් ගිණුමට සටහන් කර ඇත. 3,54,000ක් ලෙස විකුණුම් ගිණුමට සටහන් කර ඇත. පුතේ අපි යමු තුන්වෙනි එක අපි මේකට ලියනවා C කියලා. C ලියමු ලෙජර් ගිණුම් තුලනය කිරීමේදී සිදුවන වැරදි. ලෙජර් ගිණුම් තුලනය කිරීමේදී සිදුවන වැරදි. හරි අපි පුතේ ඒකට විස්තරයක් ලියමු. පුතේ නෝට් එක මගේ ඇරිච්ච කවුරු හරි ඉන්නවා නම් මම වීඩියෝ එකේ ලින්ක් එක එවන්න. එතකොට ඔයාලට ලියා ගන්න පුළුවන්. හරි අපි ලියමු. ගිණුම් කාලච්ඡේදයේ අවසානයේදී ලෙජර් ගිණුම් තුලනය කිරීමේදී සිදුවන වැරදි කියන එක යටතේ ලියන්නේ. ගිණුම් කාලච්ඡේදයේ අවසානයේදී ව්‍යාපාරයේ සියලු ලෙජර් ගිණුම් කාලච්ඡේදයේ අවසානයේදී ව්‍යාපාරයේ සියලුම ලෙජර් ගිණුම්
ලෙජර් ගිණුම් තුලනය කිරීම සිදු කරන අතර තුලනය කිරීම සිදු කරන අතර එසේ ගිණුම් තුලනය කිරීමේදී එසේ ගිණුම් තුලනය කිරීමේදී පහත වැරදි සිදුවිය හැකිය. පහත වැරදි සිදුවිය හැකිය. හරි. පුතේ කලින් ලිව්වා වගේ මෙන්න මෙතනින් පොඩි ඉරි කෑලි දාලා එක යට එක ලියමු අපි. ඉතින් අපි මේ දෙකේ ලිව්වා වගේම මෙතනින් පොඩි ඉරි කෑල්ලක් දාලා ලියමු. ලියන්න. වටිනාකම අඩුවෙන් හෝ වැඩියෙන් එකතු කිරීම. වටිනාකම අඩුවෙන් හෝ වැඩියෙන් එකතු කිරීම. දෙක ශේෂය වැරදි පැත්තෙන් ඉදිරියට ගෙන ඒම. ශේෂය වැරදි පැත්තෙන් ඉදිරියට ගෙන ඒම. තුන ගිණුම් තුලනය නොකර මගහැරීම. ගිණුම් තුලනය නොකර මගහැරීම. හරි. ඉතින් අපි හතරවෙනි එක ලියමු. හතරවෙනි එක මෙන්න මේක අපි එකට දාමු D A B C D D අක්ෂරය දාන්න. හරි අපි ලියමු ශේෂ පිරික්සුම පිළියෙල කිරීමේදී ශේෂ පිරික්සුම පිළියෙල කිරීමේදී ශේෂ පිරික්සුම පිළියෙල කිරීමේදී සිදුවන ගිණුම් කරන වැරදි. ශේෂ පිරික්සුම පිළියෙල කිරීමේදී සිදුවන ගිණුම් කරන වැරදි. හරි පුතේ අපි විස්තරය ලියමු. යටින් විස්තරය ලියන්න. ලෙජර් ගිණුම් තුලනය කිරීමෙන් පසු ලෙජර් ගිණුම් තුලනය කිරීමෙන් පසු ශේෂ පිරික්සුම පිළියෙල කරන අතර ශේෂ පිරික්සුම ලෙජර් ගිණුම් තුලනය කිරීමෙන් පසු ශේෂ පිරික්සුම පිළියෙල කරන අතර ශේෂ පිරික්සුම පිළියෙල කිරීමේදී ශේෂ පිරික්සුම පිළියෙල කිරීමේදී පහත ගිණුම් කරන වැරදි
පහත ගිණුම් කරන වැරදි සිදු විය හැකිය. හරි. අපි පුතේ අර වගේම ඉරි කැලි දාලා ලියමු. 1 මගහැරීම පළවෙනි කැලේ මගහැරීම ඒ කියන්නේ ශේෂ පරීක්ෂණයෙන් ගිණුම් ශේෂයක් මගහැරෙන්න පුළුවන්. දෙවැනි එක ශේෂ පරීක්ෂණයේ වැරදි පැත්තේ සටහන් වීම. උදාහරණයක් විදිහට මුදල් ගිණුමේ ශේෂය සමානකට බැර පැත්තේ ලියවෙන්න පුළුවන්. ණය ගැති ගිණුමේ ශේෂය බැර පැත්තේ ලියවෙන්න පුළුවන්. ණය හිමි ගිණුමේ ශේෂය අර පැත්තේ ලියවෙන්න පුළුවන්. හරි අපි ලියමු දෙවෙනි එක ශේෂ පරීක්ෂණයේ වැරදි පැත්තේ සටහන් වීම. තුන්වෙනි එක වැරදි වටිනාකමක් ශේෂ පරීක්ෂණයේ සටහන් කිරීම. වැරදි වටිනාකමක් ශේෂ පරීක්ෂණයේ සටහන් කිරීම. හරි. පුතේ චුට්ටක් ඔය ටික බලා ගන්න. අපි ඊළඟ කොටසට යන්න කලින් දැන් අපේ තියරි කොටස් ටික තව පොඩි කොටසකින් අවසන් වෙනවා. ඊට පස්සේ අපි වැරදි නිවැරදි කිරීමට අදාළ ගිණුම්කරණය පටන් ගන්න යන්නේ. ඒතර මේ තියරි කොටස් ටික තමයි මේ කතා කරගෙන ඉන්නේ. තව පොඩ්ඩයි අපිට කතා කරන්න තියෙන්නේ ගිණුම්කරන වැරදි හඳුනා ගැනීම සහ හඳුනා ගන්න ආකාර දෙක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ සම්පූර්ණයෙන්ම එකින් එක ගිණුම් කරන වැරද්ද අරගෙන කොහොමද නිවැරදි කරන්නේ කියලා කතා කරන්න. අද විනාඩි 3ක් විතර දෙන්න පුතේ ඉක්මනට බලා ගන්න. මොනවා හරි ගැටලු තියෙන අයට මැසේජ් එකක් දාන්න අවස්ථාව තියෙනවා මේ අතරේදී. ඔයගොල්ලන්ට මම දෙන්නම්. හරි. පුතේ මොනවා හරි ගැටලු තියෙනවා නම් මැසේජ් එකක් දාන්න. ඔයගොල්ලන්ට පුතේ මේක වැදගත් කියලා හිතනවා නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. මොකද මෙතන ගිණුම් කරන වැරදි සිදුවිය හැකි අවස්ථා 4 පැහැදිලිව අපි පෙන්නලා තියෙනවා. විශේෂයෙන්ම මෙන්න මේ ක්‍රියාවලියත් එක්ක මේක නම් මම හිතනවා ගොඩක් ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ඔයගොල්ලන් නෝට් එක ලියුව තැන පුතේ මේ යට ටික මේ ටික නැතුව හරි කමන්නේ. පුළුවන් නම් මෙන්න මේ ටික විතරක්වත් ලියා ගන්න. ටියුට් එකේ මම හිතන්නේ ඉඩක් නැහැ. ටියුට් එකේ ඉඩක් තියෙනවා. මෙතන යටින් ඉඩක් තියෙනවා. D එක ලිව්වට පස්සේ ඉඩක් තියෙනවා. ටියුට් එක නැති අය පොතේ හරි අද ගන්න. මම හිතනවා මෙන්න මේ ටික ඔයගොල්ලන්ට ලියාගත්ත නම් වැදගත් වෙයි. මේ ටික නම් ඕනේ නැහැ. මේ ඉරි කැලේ දාලා තියෙන ඒවා නම් වැදගත් නෑ. අපි ඒවා කියන එක විස්තර කළානේ. මෙන්න මේක ගොඩක් වැදගත් වෙයි. මොකද අපේ වැරදි වෙන්න පුළුවන් අවස්ථා ටික නේ. මූලික සටහන් පොත් හදද්දි මෙතන මූලික සටහන් පොතේ ලෙජර් ගිණුමට පිටපත් කරලා ලෙජර් ගිණුම තුලනය කරද්දී සහ ශේෂ පරීක්ෂණ හදද්දී සාමාන්‍ය මේ වගේ එකක් නෝට් එකක් විදිහට තියෙනවට වඩා පුතේ මෙන්න මේ වගේ ඊතල ගහලා රූප සටහන් දාලා ලියද්දී අපිට පැහැදිලි වෙනවත් වැඩි සහ අපි නැවත
කියවනකොට ඉක්මනට අවබෝධ කරගන්නත් ලේසි මොකද්ද මේ කරලා තියෙන්නේ කියලා. හරිද පුතේ? හරි. පුතේ ඔයගලන්ට මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න පුළුවන්. මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න. හරි මම මේක මකන්න. හැමෝම ගහගත්තනේ. හරි. පුතේ අපි සාමාන්‍යයෙන් ව්‍යාපාරයක දන්නවා මෙන්න මේ විදිහට අපි ශේෂ පිරික්සීමක් හදනවා. මෙන්න මේ විදිහට ශේෂ පිරික්සීමක් හදනවා. විස්තරය අර බැර කියලා. ඊට පස්සේ මෙන්න මේකේ අපි සටහන් කරන මෙන්න මේ වගේ ගිණුම් ශේෂ අපි ගත්තොත් එහෙම ශේෂ පිරික්සීම පුතේ හොඳට බලා ගන්න. මුදල් පොත සටහන් කරන අපි වටිනාකම බැංකු ගිණුම සටහන් කරනවා. ණය ගැතියෝ ණය හිමියෝ බැංකු ණය රාග්ධනය මෝටර් රථ මෙන්න මෙහෙම අපි
සටහන් කරලා අවසානයේදී මෙන්න මේක තුලණය කරනවා අපි. මෙන්න මේක සහ මෙන්න මේ දෙක. ඊට පුතේ මෙන්න මේ දෙක අපි කියනවා අනිවාර්යෙන් සමාන විය යුතුයි කියලා. ඒ කියන්නේ ශේෂ පිරික්සීම හැදුවනම් ශේෂ පිරික්සීමේ හර තීරුව සහ ශේෂ පිරික්සීමේ බැර තීරුවේ එකතුන් දෙක සමාන වෙන්න ඕනේ කියලා අපි කියනවා. හැබැයි අපේ සමහර ගිණුම් කරන වැරදි නිසා මෙන්න මේ දෙන්න සමාන වෙන්නේ නැහැ. හැබැයි අපිට තවත් ගිණුම් කරන වැරදි විශේෂයක් හම්බ වෙනවා. ඒවා නිසා මේ දෙන්න අසමාන වෙන්නේත් නැහැ. ඒ කියන්නේ එකක් තමයි සමහර ගිණුම් කරන වැරදි හින්දා මේ දෙන්න අසමාන වෙන්නේ නැහැ. තවත් වැරදි නිසා මේ දෙන්න මොකද වෙන්නේ? සමාන නොවේ. උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම අපේ මූලාශ්‍ර ලේඛනයක් සම්පූර්ණයෙන්ම ගිණුම් පොත් වලින් මගහැරලා රුපියල් 10000ක ගණන් ඉන්වොයිසයක් සම්පූර්ණයෙන් කොහෙවත් අපි ලියලා නැත්නම් අපේ ගිණුම් කරන ක්‍රියාවලිය වැරදි. ගිණුමේ එකතුව වැරදි. හැබැයි මෙන්න මේ හර සහ බැර තීරු වල එකතුව අසමාන වෙන්නේ නැහැ. මොකද ගණදෙනුවක් සම්පූර්ණයෙන්ම මගහැරලා නිසා. මේ දෙන්නට බලපෑමක් වෙන්නේ නැහැ. අන්න ඒවට අපි කියනවා අසමාන වෙන්නේ නැති වැරදි. ඒ කියන්නේ ශේෂ පිරික්සුම එකතුව අසමාන වෙන්නේ නැති වැරදි තියෙනවා. සමහර වැරදි තියෙනවා පුතේ ශේෂ පිරික්සුමේ එකතුව සමාන වෙන්නේ නැති වැරදි. ඒ කියන්නේ ඒ වැරද්ද වුණා නම් මේ දෙන සමාන වෙන්නේ නැහැ. සමහර වැරදි නම් මේ වැරද්ද වුණාම මේ දෙන සමාන වෙනවා. ඒතර අපි අන්නේ විදිහට ගිණුම් කරන වැරදි කොටස් දෙකකට වර්ග කරන එකක් තමයි ශේෂ පිරික්සුමේ සමානතාවයට බලපෑමක් ඇති කරන ගිණුම් කරන වැරදි සහ ශේෂ පිරික්සුමේ සමානතාවයට බලපෑමක් ඇති නොකරන ගිණුම් කරන වැරදි කියලා. ඉතින් මේ ටික පොඩ්ඩක් තියරි විදිහට අපි කතා කරගෙන යන්නේ. මොකද ඊළඟට මේකත් එක තමයි ගිණුම් කරන්න එන්නේ. ගිණුම් කරන්නේ කොටස එද්දි මේ මං කියන එක තවත් හොඳට විස්තරාත්මකව ඔයගලන්ට පැහැදිලි වෙයි. අපි මේකේ නෝට් එක ලියාගෙන ඊටු ටිකේ ගිණුම් කරන්නේ කොටසට යමු. හරි නෝට් එක ලියමු. යන්න ව්‍යාපාරයක පුතේ මාතෘකාව ව්‍යාපාරයක සිදුවිය හැකි ගිණුම් කරන වැරදි හඳුනා ගැනීම. ව්‍යාපාරයක සිදුවිය හැකි ගිණුම් කරන වැරදි හඳුනා ගැනීම. හරි අපි ලියමු ව්‍යාපාරයක සිදුවිය හැකි ගිණුම් කරන වැරදි හඳුනා ගැනීම මාතෘකාව. ලියමු ව්‍යාපාරයක ගනුදෙනු සටහන් කිරීම. ව්‍යාපාරයක ගනුදෙනු සටහන් කිරීම විත්ත සටහන් රීතියට අනුව විත්ත සටහන් රීතියට අනුව සිදු කරන අතර විත්තටන් රීතියට අනුව සිදු කරන අතර ගිණුම් කරන ක්‍රියාවලිය අවසානයේදී පිළියෙල කරන ශේෂ පිරික්සුම හරහා බැර තීරු
සමාන විය යුතුය. සමාන විය යුතුය. අපි අලුත් ඡේදක නියමිතේ ගිණුම් කරන ක්‍රියාවලියේදී විවිධ දෝෂ මගහැරීම් සහ වැරදි සිදුවිය හැකි අතර එම ගිණුම් කරන වැරදි ශේෂ පිරික්සමේ සමානතාවයට ඇති කරන බලපෑම පදනම් කර ගනිමින් කොටස් දෙකකට වෙන් කර හඳුනා ගනී. හරි. පුතේ අපි මේ කොටස් දෙක ලියමු. පළවෙනි එක ටියුට් එක තියෙනවා ගිණුම් කරන වැරදි හඳුනා ගැනීම පදනම් කර ගැනීම ප්‍රධාන කොටස් දෙකක කියන එක. පුතේ ආයි කට් වුණොත් කලින් එකෙන්ම ලොග් වෙන්න. අද අපි එක ගිණුම් කරන වැරද්ද නිවැරදි කිරීම සාකච්ඡා කරනවා. ඒක නිසා නැවත ලොග් වෙන්න. අපිට මෙතනදී ගිණුම් කරන වැරදි 4ක් සහ ඊළඟ එකේදී ගිණුම් කරන වැරදි 5ක් විදිහට ඔක්කොම 9ක් නිවැරදි කිරීම සාකච්ඡා කරන්න තියෙනවා. අද දවසේදී එකක් හෝ දෙකක් අනිවාර්යෙන් අපි සාකච්ඡා කරන නිසා හැමෝම නැවත ලොග් වෙන්න කලින් ලින්ක් එකෙන්.